ආයිබෝන් කියලා පිළිගන්නවා ස්මාර්ට් ට්‍රේඩ් ඇකඩමි YouTube channel එකට හැමෝම අද අලුත් වීඩියෝ එකකින් අලුත් ස්ට්‍රැටජි එකක් ගන්න හිතුවා. ටික් සීරීස් එකේ තවත් වීඩියෝ එකක් මේ වෙනකොට ලොකු වීඩියෝස් ප්‍රමාණයක් මම ඔයාලට දීලා තියෙනවා ටික් වගේ මිනිත් සම්බන්ධව ස්ට්‍රැටජි. හොඳ පවර්ෆුල් ස්ට්‍රැටජි. ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්, රියල් වල ප්‍රොෆිට් ගන්න පුළුවන් හොඳ පවර්ෆුල් ස්ට්‍රැටජි. පෞද්ගලිකව මම ප්‍රොෆිට් ගත්ත ඒවා. ඒ නිසා video series බලලා නැත්නම් playlist බලලා නැත්නම් දැම්ම ගිහින් බලලා ඉන්න මුලකින් දැම්ම තියෙනවා ටික් වගේ මිනිත් ස්ට්‍රැටජි කොහොමද කරන්න කියන එක. ඒත් එකම අද වීඩියෝ එකත් ෆෝන් එකෙන් කරන අයට, ෆෝන් එකෙන් ට්‍රේඩින් කරන අයට, ලැප් එකක් PC එකක් නැති අයට කොහොමද ෆෝන් එකෙන් හොඳම ස්ට්‍රැටජි එකක් ප්‍රොෆිට් වෙන විදිහට දාන්න කියන එක අපි මේ වීඩියෝ එකේ දිගින් ගමු. ඔයා අපේ වීඩියෝස් බලන පළවෙනි දවසේ නම් පළවෙනි පාර නම් දැම්ම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. අපි ඉදිරියට ලොකු වීඩියෝස් ප්‍රමාණයක් අපි හැමදාම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක අවසානයේ like එකක් දාන්න. ඔයාගේ යාළුවන්ට පේන share කරන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment එකක් මාර්ගයෙන් අහන්න. අපි හැමෝටම reply කරනවා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඒකට විසඳුමක් අනිවාර්යෙන් දෙනවා. අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මේ strategy එක කරන්න කියලා. කොහොමද settings ටික හදාගන්න, මොන time වලදී අපි entry point ගන්න, හරිම තැනදී කොහොමද entry point එකක් ගන්න, win වෙන විදියට කොහොමද entry point එකක් ගන්න කියන එක බලන්න අපි වීඩියෝ එකට යමු. ටික් series එක අලුත් වීඩියෝ එකක් අපි බලමු. strategy එක කොහොමද කරන්න කියන එක මම ඔයාලට මේකේ කියලා දෙනවා. මේ volatility market තුනක අපි වෙනස් කර කර කොහොමද trade කරන්න කියලා. ඔයාලට මේක මම දැනට ඔයාලට පෙන්වනවා volatility 10 market වල trade කරන විදිහට. ඔයාලට volatility 25 market එකේ trade කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට volatility 100 market එකේ මේ strategy මේ විදිහටම යොදා ගන්න පුළුවන්. අනිත් market වලට යොදා ගන්න එපා. මොකද ගොඩක්ම success ඔය market තුනේ තමයි මේ විදිහට settings ටික හදාගන්න. මම ඔයාලට කිව්වා වගේ ඔයාලට volatility 10 market එකේ trade කරන්න පුළුවන්. volatility 25 market එකේ trade කරන්න පුළුවන්. volatility 100 market එකේ trade කරන්න පුළුවන්. නමුත් මේ market එකේ මේ මාකට් දෙකේ ට්‍රේඩ් කරන්න යන්න එපා. මොකද ඒ වගේ මම බලපු විදිහට සක්සස් නැහැ. ඒ නිසා ඒ වගේ ට්‍රේඩ් කරන්න යන්න එපා. ඔයාලට මේ මාකට් තුනේ වෙනස් කර කර ට්‍රේඩ් කරන්න පුළුවන්. අපි අදට දාගමු volatility 10 index market එක අපි අද දැනට select කරගමු. මම ඔයාලට volatility 10 market එකේ ට්‍රේඩ් කරන විදිහ පෙන්නන්න. ඒත් එක්කම අපි ට්‍රේඩ් type එක විදිහට over under කියන ට්‍රේඩ් type එක යොදාගමු. duration එක 1 tick තියාගන්න. last digit එක අපි වෙනස් කරනවා, market එක ගමන් කරන විදිහත් එක්ක අපි වෙනස් කරනවා. ඒ නිසා දැනට මේක මුකුත් කරන්න බෑ. market එක බලලා මොකද දාගන්නේ protection එක කියලා බලමු. stake එක ඔය කැමති මත දාගන්න. demo account එකේ නම් ප්‍රශ්නයක් නැහැ. ඒත් එක්කම ඔයා දන්නවා අපි last digit status එකත් බලන්න ඕනේ. right? හරි. අපි සාමාන්‍යයෙන් trade කරන්නේ මෙහෙමයි. last digit එකේ අපි උඩ ඉඳලා trade කරනවා අංක 2ට. ඒත් එක්කම යට ඉඳලා අපි වෙනස් කරලා ට්‍රේඩ් කරනවා අංක 7ට. ඒ කියන්නේ අපි අංක 2 දාගත්තොත් අපි ට්‍රේඩ් කරන්න බිඳුව මෙන්න මේ බිඳුව 1 2 කියන අංක තුන එන්නේ නැහැ කියලා තමයි අපි entry point එකක් ගන්න. ඒත් එක්කම අපි 4 දාගත්තොත් අපි ට්‍රේඩ් කරන්නේ මෙන්න මේ 9 8 7. ඔය අංක තුන ඊළඟ ටික් එකේදී එන්නේ නැහැ කියලා තමයි අපි ට්‍රේඩ් කරන්නේ. අපි කිසිම වෙලාවක ඩිජිට් O එකක් ප්‍රොෆිට් කරන්න මේවා කරන්න. දැන් 2 දාගත්තොත් අපි උඩ ඉඳලා අපි 2 දාගත්තොත් ඔයාලට පේනවා මේකේ ඩිජිට් අන්න කියන එකේ ප්‍රොෆිට් එක 376ක් හම්බ වෙනවා. එතකොට අපි ට්‍රේඩ් කරන්නේ ඩිජිට් ඕවර් කියන එක. ඩොලර් එකක් දැම්මොත් ඩොලර් 740ක් හම්බ වෙනවා. ඒ කියන්නේ 140 ක රිටර්න් එකක් තියෙනවා. අපිට මාටින්ගේල් වලත් ඇප්ලයි කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයා බලන්න දැන් අපි මේ බැලුවේ උඩ ඉඳලා අංක 2 දාගත්තොත් තමයි අපි ඩිජිට් ඕවර් එකක් පර්චේස් කරන්නේ. ඒත් එක්කම බලන්න යට ඉඳලා අපි 9 8 7 7 කියන එක දාගත්තොත් අපිට එන්නේ ඩිජිට් අන්ඩ් එකක් පර්චේස් කරන්න තමයි එන්නේ. හරි. ඒ දෙක මාරු කරගන්න එපා. මාරු වෙලා වාට පර්චේස් වෙයි. නිසා එහෙම මාරු කරගන්න එපා. මාරු කරගන්න නැතුව පර්චේසින් එකට යන්න. ඔයා බලන්න දැන් මේ වෙලාවට මාකට් එක ගොඩක් හොඳයි. මාකට් එක ගොඩාක් වෙලාවට සමහරලාට මාකට් එකේ මේ පර්සන්ටේජ් එක ඉක්මනින් ඉහළ පහළ යනවා නම් ඒ වෙලාවට මාකට් එක අවුල්. ඒ වෙලාවට ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න එපා. ඒත් එක්ක මේ ග්‍රීන් කැන්ඩල් එකත් එහෙට මෙහෙට පයින්නවා නම් රෙඩ් කැන්ඩල් එකත් එහෙට මෙහෙට පයින්නවා නම් ඒ වෙලාවට පොඩ්ඩක් මාකට් එක අවුල්. හරි. අන්න ඒ වෙලාවට දැන් මේ ග්‍රීන් කැන්ඩල් එක මේ අටේ ඉඳලා අටේ තියෙනවා ගොඩක් වෙලාවට පේනවාදී මේ දෙකට තමයි මාරු වෙන්නේ. මේ 6 බිඳුවේ තියෙනවා රෙඩ් කැන්ඩල් ගොඩක් වෙලා. ඒ වෙලාවට මාකට් එක ගොඩක් හොඳයි. එමීට තමයි ගමන් කරන්නේ. මාකට් එකේ ලොකු
වෙනසක් වෙන්නේ නැහැ. ඒ නිසා ඒ වෙලාවට තමයි අපි ට්‍රේඩ් කරන්න ඕනේ. ගොඩාක් මාකට් එක වෙනස් වෙනවා නම් ට්‍රේඩ් කරන්න යන්න එපා. රයිට් අපිට දැන් ට්‍රේඩ් කරන්න පුළුවන්. අනිවාර්යෙන් බලන්න දැන් අපි මේ පැත්තෙන් 2 දාගත්තොත් 0.1 2 3 කියන ඉලක්කම් තුන අනිවාර්යෙන් පහළ මට්ටමක තියෙන ඕනේ. කැන්ඩල් වල percentage එක ගොඩක් පහළ මට්ටමක තියෙන මේ ට්‍රේඩ් කැන්ඩල් ගොඩක් වෙලාවට ඒ අංක තුන ඇතුළත තියෙනවා නම් හොඳයි. ඒත් එක්ක මොනවා බලන්න ඕනේ green candle එකත් ගොඩක් දුරින්ම තියෙන කියන එක. දැන් මෙතන 2 ඉලක්කමට මෙහා පැත්තෙන් 3 වගේ නම් green candle එක තියෙන පොඩ්ඩක් එතනත් අවදානමක් තියෙනවා. ඒකත් බලන්න ඕනේ. දැන් මේ වෙලාවට අපිට ට්‍රේඩ් කරන්න පුළුවන් entry point එකක් ගන්න පුළුවන්. මොකද zero candle එකේ තියෙනවා red candle එක, green candle එකක් දුරින් තියෙන්නේ. අපිට entry point එකක් ගන්න පුළුවන්. දැන් ඔන්න 2 ඉලක්කමට green candle එක ආවා. ඒ වගේ වෙලාවට entry point ගන්න යන්න එපා. අපි බලමු අනිත් පැත්තෙන් ගන්න. බලන්න එහා පැත්තේ 7 දාගත්තාම 7 8 9 කියන කැන්ඩල්ස් පහළ මට්ටම තියෙන 8 කැන්ඩල් එක විතර 111 තියෙන. ඒකට ඩිජිට් ඕවර් එකක් අnder එකක් පර්චේස් කරන්න පුළුවන්. පර්චේසින් එකට යන්නේ මෙහෙමයි. දැන් අපි 7 දාගත්තට පස්සේ 7 8 9 කියන ඉලක්කම් මේ ලාස්ට් ඩිජිට් එකේ අවසාන ඉලක්කම් බලන්න ඕනේ. ඒ අවසාන ඉලක්කමට 7 8 9 කියන ඉලක්කම් දෙකක්. ඒ කියන්නේ 7 ආවිත් 8 ආවොත් 8 ආවිලා 9 ආවොත් ඒ කියන්නේ ළඟ ළඟ ඒ 7 8 9 කියන ඉලක්කම් තුනෙන් දෙකක් ආවොත් අපිට ඩිජිට් අnder පර්චේස් එකට යන්න පුළුවන්. බලමු අපි පර්චේස් එකක් කරන්න මේ වෙලාවේ green candle එකක් දුරින් තියෙන candle ටික පහළ මට්ටම දෙන 7 ආවා. එක ආවේ පර්චේස් කරන්න එපා. green candle එක නිතරම බලන්න. right 9 candle එක red candle එක ආවා. අපිට හොඳම වෙලාවක්. බලමු අපිට lost එකක් ගියොත් Martingale apply කරන්න පුළුවන්. මොකද 104 9 ආවා. බිඳුව ආවේ පර්චේස් එකට යන්න එපා. බලාගෙන ඉන්න. බලාගෙන ඉඳලා පර්චේස් එකට යන්න 9 ආවා. 5 ආවේ ට්‍රේඩ් කරන්න එපා. 9 ආවා. 7 ආවා පර්චේස් එකට ගියා. බලමු අපේ ට්‍රේඩ් එක වින් කරයිද කියලා. ඔයාලට පේන්නේ නැති අපේ ට්‍රේඩ් එක වින් කරා. හරි ඔන්න ඔය විදිහට තමයි මේ අවසාන ඉලක්කම තමයි ඔයා බලන්න ඕනේ. ඒත් එක්කම ඔයා මෙතන ඔයා දාන කැන්ඩල් ටික පහළ මට්ටමක තියෙනවනේ. ගොඩාක් හොඳයි මේ රෙඩ් කැන්ඩල් එක. ඒවා කියන ඉලක්කම් තුනේ අපි දාන ඉලක්කම් තුන ඇතුළත තියෙනවනේ. ඒත් එක්කම ග්‍රීන් කැන්ඩල් එක දුරින් තියෙනවා. දැන් අපිට මේ වෙලාවට මේ 1 2 දෙකේ ඉලක්කම මෙතන ලාස්ට් ඩිජිට් එකට දාලා ගන්න බෑ. මොකද ග්‍රීන් කැන්ඩල් එක තියෙන්නේ ඒ ඉලක්කම් තුන ඇතුළත. මේ එකට මාරු වෙනවා, බිඳුවට මාරු වෙනවා. ඉතින් මේ වෙලාවට අපි lost වෙන්න තියෙන ප්‍රවණතාවය ගොඩක් වැඩි. ඒ නිසා අපිට මේ පැත්තෙන් තමයි ගන්න වෙන්නේ. මේ පැත්තේ ගොඩක් අඩු වෙනකන් ඉඳලා තමයි 7 8 9 කියන පැත්තෙන් අරගෙන තමයි අපිට ට්‍රේඩ් එකට යන්න වෙන්නේ. ඔයාලට මේ වගේ මේක මම අර කිව්වේ මාකට් තුනේම ට්‍රේඩ් කරන්න පුළුවන් කියලා. ඔයා වොල්ටිටි 10 මාකට් එක අවුල්වාගෙන වොල්ටිටි 25 මාකට් එක දාගෙන බලන්න කොහොමද කියලා. එතකොට මාකට් එක වෙනස් වෙනවා. ඔයාලට එතකොට මේ පැත්තෙන් බලන්න මේ පැත්තෙන් ගන්න පුළුවන්. ඒත් එක්කම වොල්ටිටි 100 මාකට් එකත් ඔයාලට මෙහෙම දාගෙන ඒකෙත් අපිට entry point එකක් ගන්න පුළුවන් කියන එක දාන්න පුළුවන්. බලන්න මේ පැත්තෙන් green candle red candle එක 9 තියෙනවා. අපිට මේ පැත්තෙන් ආයෙ entry point එකක් ගන්න පුළුවන්. අන්න ඒ වගේ මාකට් තුනේම බලන්න නිතර එකම ස්ට්‍රැටජි එකක් නිතරම පාවිච්චි කරන්න එපා. එතකොට ඔය account එක රේස් වෙනවා. ඒක මම ඔයාලට පැහැදිලි කරලා දීලා තියෙනවා. ඒ නිසා බලන්න මාකට් තුනටම මාරු වෙලා මේ trade එකට enter වෙන්න පුළුවන් entry point එකක් තියනවාද කියන එක. හරි ඔයාලට මම trade එකක් දාලා පෙන්නනවා. පැහැදිලි වෙන්නේ නැති ට්‍රේඩ් කරන්න කොහොමද කියන එක හරියටම බලලා ඩිමෝ වල ප්‍රැක්ටිස් කරලා රියල් වලට යොදා ගන්න. හොඳ ප්‍රොෆිට් එකක් ගෙවන හොඳ විනින් ඇකියුරේට් එකක් තියෙන වෙබ්සයිට් එක. හරියන හැමෝටම ජය වේවා.